ඉතාමත් පැහැදිලිව ඉතාමත් නිරවුල්ව මේ දේ අපිට ලබා දෙනවා. ඉතින් ඒකෙන් මම හිතනවා දැන් මම ස්ක්‍රිප්ට් රයිටින් ගැන ගොඩක් දේවල් දැනගත්තා. ඒ බේසික්ස් අවශ්‍ය කරන දේවල් ස්ක්‍රිප්ට් එකක් ලියන්න අපි කොහොමද ඒකට ප්‍රවිෂ්ඨ වෙන්නේ කියන එක ඊළඟට අපිට ඒකට අවශ්‍ය කරන දැනුම කොහොමද අපි හොයාගන්නේ කියන එක පිළිබඳ හොඳ දැනුමක් ලබා ගත්තා. The workshop is entirely productive, and I learned many theoretical, practical aspects of script writing and script development. And I think it's a pleasure to learn from such an eminent director. අපි Bertram සර්ගේ workshop එකට ඇවිල්ලා අපේ ජීවිතය ගැන මිනිස්සු දිහා බලන්නේ කොහොමද, මනුස්සයගේ ජීවිතෙන් අපේ වැඩවලට කොහොමද ඒ දේවල් අරගෙන ඒ දේවල් එක්ක දෙක තුන බැලන්ස් කරන් යන්නේ කොහොමද කියන ඒ ගැන ලොකු අයිඩියා එකක් ආවා. මේක මිනිස්සුන්ගේ රසභාවයට කොයි විදිහට තිලින කළ යුතුද කියන දේ ගැන විශාල අවබෝධයක් ලැබුණා. තිර රචනයක් කොහොමද කරන්නේ කියන එක ගැන ගොඩාක් දැනුමක් ලබා දුන්නා බර්ට්‍රම් නිහාල් මහත්මයා. ඉතින් ඒ ගැන අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. ඇත්තටම වෙන කොහෙන්වත් ලබා ගන්න බැරි දැනුමක් අදයි ඊයේ අපිට ලැබුණා.